නාමනේ දෙවන සේවකයන් අවසානයේ මාර්ගයේ ගමන් කරනවා. ඔවුන් අතරින් ඔවුන් ආදරෙන් දැක බලා ගන්නා අපේ කාර්ය මණ්ඩලයේ මහත්වරුනුත් ගමන් කරනු ලබනවා. අපේ කණ්ඩායමේ මේ සූදානම පැමිණ සිටින සියලුම නරඹන්නන්ව හොඳ සවා ආචාර කරමින් පිළිගන්නයි. හොඳ අත්පොළසන් නාදයක් ලබා දෙමු. අත්පොඩියක් ගහන්න. අර පැත්ත ඉස්සරහා නෑ අර පැත්ත. එහෙට යන්න පුළුවන්. මොවුන්ට ඉදිරියට වගේම පිටුපසින් ගමන් කරන්න පුළුවන්. ඉතින් පිටුපසට ගමන් කිරීමේදී පිටුපස ඇති බාධක හඳුනා ගැනීම සඳහා මොවුන් උපකාරී කරගන්නේ වල්ගයයි. අර පැත්ත ඉස්සරහා. ඉතින් දැන් පෙන්වන්නේ අපේ නරඹන්නන්ට වගේම අපිටත් බොහොම අපූර්වට පුංචි යළි පස්සේ තියලා මෙන්න මෙහෙම වාඩි වෙන්න පුළුවන් කියලා. අපේ අතේ නියපොතු කීයක් තියෙනවද? පහයි නේද? ඉතින් බලන්නකෝ අපේ අලි යාළුවෝ මොකද්ද කියන්නේ කියලා. එයාලා කියන්නේ එයාලගේ අතේ නියපොතු පහක් තියෙනවා කියලා. වර්තමානයේ වෙනකොට ගොඩබිම ජීවත් වන විශාලතම සත්වයා විදියටයි අලියා සැලකෙන්නේ. ඒ නිසාම ඔවුන් දෙවර්ගයකට නම් කරලා තියෙනවා.